හැම පිළිගන්නවා AI නිවස් එක පොඩ්කාස්ට් එකක් වගේම ඇත්තටම ඉතින් එකට නිවස් ලෙටර් එකකුත් කනෙක්ට් වෙයි ඉස්සරහට. ඉතින් අපි පටන් ගමු අද AI නිවස් වලින්. හරිම ඉන්ට්‍රෙස්ටිං කාලයක් AI නිවස් වලට. ඒක හැමෝම දන්නවා පහුගිය මම හිතන්නේ මාස ගාණක් එක්කම ගොඩක් දේවල් වුණා. ChatGPT න් පටන් ගත්ත AI එක ගොඩාක් දුරක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඇත්තටම අද උදේම නිවස් එක වුණේ ඇත්තටම open AI board has fired Sam Altman. ටිකක් අමුතු කතාවක්. සෑම් ඕල්ට්මන් කියන්නේ කවුද කියලා දන්නේ නැති කට්ටියට සෑම් ඕල්ට්මන් මේ මිනිස්සයා තමයි සෑම් ඕල්ට්මන් කියලා කියන්නේ. එයා ඇත්තට මුලින්ම Y Combinator හිටියටත් කලින් මම හිතන්නේ තැන් කීපකින් නැති විකිපීඩියා එකට ගියාම බලා ගන්න පුළුවන්. 1985 ඉපදලා තියෙන්නේ ගොඩක් තරුණ කෙනෙක්. American entrepreneur investor. මේ තියෙන යාගේ 2005 at the age 19 Altman co-founded Looped. ආලන්නේ. Does Reddit. Altman was the CEO of Reddit for 8 years. Of course Reddit කියන එක ඉතින් ඉතාමත් වැදගත් එක ගැන දන්නවා හැමෝම ගොඩක් කට්ටිය. Y Combinator. ඉතින් මම බලන්නෙත් Y Combinator news එක තමයි බලන්නේ. Altman became partner at Y Combinator 2011, initially working there on a part-time. 2014, Altman was named president of Y Combinator with Paul Graham. තවත් චරිතයක්. 2014, Altman said the total valuation of Y Combinator companies. Y Combinator කියන්නේ ඇත්තටම startups වලට උදව් කරන එක startup incubator එකක් වගේ. මම හිතන්නේ ඒ වචනේ හරි ඇති. ඒගොල්ලෝ companies ඊට interest cut එකතු කරලා ඒගොල්ලන්ව හරියට train කරලා එළියට දානවා එකක්. හැබැයි එතනදී නිකම්ම training වලට අමතරව ඒගොල්ලෝ venture capitalism මේ වගේ මොන වගේ දේවල් අවශ්‍ය funds generate කරන වැඩත් මේගොල්ලෝ කරනවා. ඉතින් ඒගොල්ලෝ 65 බිලියන් කියලා තියෙන එක තැනකදී 2014 දී ඊට පස්සේ ඒගොල්ලන්ගේ products ඉදිරියට අපුවා තමයි Airbnb මේ වෙද්දී $1 billion company එකක්, Dropbox, Stripe, Zenfits සම්බන්ධනේ නැහැ. Altman said that he hoped to expand Y Combinator to fund 1,000 new companies. So මම ගියා ඊට පස්සේ මේ 2020 දී Sam Altman had left Y Combinator to work at OpenAI. OpenAI කියන්නේ මුලින්ම මෙන්න මේ සෙට් එක තමයි හිටියේ. Greg Brockman මේ ඇමරිකන් entrepreneur කෙනෙක්. ඊට පස්සේ Elon Musk හැමෝම දන්න Elon Jessica Peter Thiel තවත් හරිම ඉන්ට්‍රෙස්ටිං චරිතයක්. Of course Microsoft මේකේ හිටියා. ඉතින් සත්‍ය නදාල් එක්ක තමයි. Amazon, Infosys. ඒ කියන්නේ ඉන්දියන් කට්ටියත් ඉඳලා තියෙනවා. Right. I think මේගොල්ලෝ පළවෙනි OpenAI launch 2015 it had raised $1 billion. හරි ඉන්ට්‍රෙස්ටිං එක ඒ කාලෙදී 15 කියන කාලෙදී ගොඩක් ප්‍රශ්න තිබ්බයි AI වල නැතුවම නෙමෙයි. හැබැයි AI වල ගොඩක් දේවල් කරලා තිබ්බා මේ වෙද්දී. Altman testified before okay ඒක ටිකට අපිට තාම අලුත්ම කතාව වැටලා නැහැ තාම මෙතෙන්ට. අපිට personal life එක එච්චර වැඩක් නැහැ. personal life එකේ ඉන්ට්‍රෙස්ටිං දේවල් තියෙනවා මෙයාගේ. දැන් එළියට එනවා සමහර දේවල්. අපිට ඒක වැඩක් නැහැ. ටෙක් නිවුස් එකක් හින්දා, ටෙක් නැත්නම් ටෙක් පොඩ්කාස්ට් එකක් හින්දා. මෙයාගේ තියෙනවා පොඩි කන්සර්න්ස් වගේක් තියෙනවා. ඒවා ඉස්සරහට එළියට එයි. හරි. ඉතින් උදේ පාන්දර වෙච්ච දේ තමයි මෙන්න මේ කතාව. OpenAI announces leadership transition. ෆයර් කරලා කියලා දෙන්නේ නැහැ. ලස්සන විදිහට වචන ආරම්භයක් කරලා තියෙනවා leadership transition. ඒතර වෙන්නේ මොකද්ද? Chief Technology Officer Mira Murati yes appointed interim CEO කෙනෙක් ඉන්නවා. අපේ ලංකාවත් interim committees තියෙනවා සෑහෙන. ඒ වගේම මේ OpenAI එකත් interim committee එකක් දාලා මම හිතන්නේ interim CEO කෙනෙක් පත් කරලා තියෙනවා. එතන ඊට පස්සේ කියනවා the board of directors of OpenAI acts the overall governing body for all OpenAI activities. Today announced Sam Altman depart as CEO. ආයි කියලා තියෙන depart කියලා. Leave the board of directors. ගොඩක් තැන්වල Twitter එක පුරාම තියෙන fired කියලා. මෙතන හැබැයි depart. කියන්නේ යාගේ කැමැත්තෙන් ගියා වගේ දවසක් පෙන්නුම් කරනවා. එතකොට member of OpenAI leadership team for 5 years Mira has played. එතකොට Mira ගැන පොඩ්ඩක් කියනවා. ඊට පස්සේ Altman departure follows a deliberate review process by the board, which concluded that he has not consistently candid in his කියලා කියන්නේ හරි අවංක වෙලා නැහැ with the board. ඒතර යාගේම process එකකින් ඉඳලා තියෙනවා කියන අදහස තමයි කියන්නේ board එකෙත් එක්ක හරියටම streamline කරගෙන නැහැ යාගේ thought process එක. Ability to exercise the responsibilities. ඉතින් යාගේ ප්‍රශ්න ඕන තරම් වෙන්න පුළුවන්. ඒක සාධාරණ වෙන්න පුළුවන්. The board no longer has confidence in his ability to continue leading OpenAI. ඔන්නෝක තමයි කියලා දෙන. ඉතින් මෙතනින් පේනවා නිකන් යා ගියාට වඩා යන්න කිව්වා හරිය නැත්නම් යා ඇත්තටම යන්න කිව්වට අමතරව යන්න ෆයර් කරා වගේ අදහස. යන්න කිව්වා කියන්නේ එකක් ෆයර් කරා කියන්නේ තව දෙයක්. ඒ වගේම යා ගියා කියන්නේ තව දෙයක්.
එතන කියන OpenAI was deliberately structured to advance our mission. තව එක දෙයක් තේරුම් ගන්න මේ OpenAI වගේ මේ වගේ දෙයක් වෙන එක සමහරට ස්වාභාවික වෙන්නත් පුළුවන්. මේක ඕනට ලොකු වෙන කම්පැනියක් දැන්. සමහරට හිතා ගන්න බැරි තරම් බිලියන් වලින් වැලියු කරන්න පුළුවන් කම්පැනියක්. ඉතින් මේකට Microsoft එක තුලා ඉන්නවා. සමහරවිට මුළු ලෝකෙටම මේක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මොකද මේ වෙලාවේදී හැමෝම චීන වෙනම කම්පැනිස් පටන් ගන්නවා. මම දන්න තරමට රෂ්‍යාව වල වෙනම, ඩුබායි වල වෙනම හරි ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ වගේ කම්පැනියකට පුළුවන් මුළු ලෝකෙම වෙනස් කරන්න. හිතා ගන්න බැරි ප්‍රොඩක්ට් ලයින් එකක් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඒක ඩොලි වෙන්න පුළුවන්, මිඩ්ජර්නි වෙන්න පුළුවන්, ලියනාඩෝ.ai වෙන්න පුළුවන්. තව ඒ වගේ එකතු වෙච්ච හිතා ගන්න බැරි තැන්වල හිතා ගන්න බැරි විදියට අපි එන කතා කරනවාද චුට්ටක්. රිසර්ච් වල එනවා Google ලා, Meta, Amazon, චීන කම්පැනිස්, Baidu වෙන්න පුළුවන්. ඔය හැම කම්පැනියක්ම Alibaba වෙන්න පුළුවන්, ඒක Oracle වෙන්න පුළුවන්. හැමෝම මේ බෑන්ඩ් වැගන් එකේ ඉන්නවා. ඉතින් මේ වගේ දේවල් වෙන එක ඇතුලේ ගොඩාක් දේවල් තියෙන්න පුළුවන්. ඒ වගේම ළඟදී ඇමරිකාවේ ජනාධිපතිතුමා වෙනම ගෙනාවා මේ පොඩි ඇක්ට් එකක් වගේ එකක්. මම හිතන්නේ ඇක්ට් එකක් අපි පොඩ්ඩක් බලමු. මොකද explainable AI කියන එක සම්බන්ධයෙන් ප්‍රශ්න තියෙනවා. ඉතින් මේ අතර නඩු තියෙනවා ගොඩක්, ප්‍රශ්න ගොඩයි. ඉතින් හැබැයි ඉතින් අවසානයේදී හැමෝම පිළිගන්න ඕනේ ඉගෙන ගන්න කට්ටිය විදිහට අපිට නැත්නම් අපි ලංකාවේදී මිනිස්සු විදිහට අපිට මේකෙන් ඇත්තටම ලොකු ප්‍රයෝජනයක් තියෙනවා. chat GPT වෙන්න පුළුවන්, Leonardo නැත්නම් Claude.ai වෙන්න පුළුවන්, Bard වෙන්න පුළුවන්. හරි. එතකොට the board directors හරි අපි දැන් මේ කතා කරා OpenAI board directors consists of OpenAI chief scientist Leah Sutskever, independent directors කියනවා. As a part of this transition, Greg Brockman ඔන්න මෙයාත් එක්ක මුලින් ඉඳන්ම හිටපු කෙනෙක් will be stepping down as chairman of the board. ඉතින් මම ඔඩි අදහසක් ගන්න පුළුවන් Greg Brockman ඔය මේ Sam Altman ටිකක් එක ළඟින් යගේ යනවා වගේ අදහසක් තමයි පේන්නේ. OpenAI was founded as a non-profit 2015. මම හිතන්නේ මේගොල්ලන්ගේ හැම මොඩල් එකම ෆ්‍රී එකට දෙන්නේ නැහැ. ඒතර මේගොල්ලෝ non-profit කිව්වට money making කරනවා. With the core mission of ensuring the artificial general intelligence. ඒකත් මතක තියාගන්න මේ AGI generally artificial intelligence දැන් artificial general intelligence මේ දෙපැත්තටම පාවිච්චි කරනවා. benefits for all humanity. ඉතින් අපිට ඒක නෑ කියන්නත් බෑ. මොකද අපි chat GPT අපිට free පාවිච්චි කරන්න පුළුවන්. Bard free පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ models free පාවිච්චි කරන්න පුළුවන්. ඒක Facebook තියලා තියෙනවා හැමෝම වගේ මේ open source කියන එක දෙයක්. හැබැයි මේ non profit කියන තව දෙයක්. හැබැයි මේ කියන band wagons වල මේගොල්ලෝ යනවා. ඉතින් හොඳ දේවල් එක. In 2019, OpenAI restructured to ensure that the company could raise capital to pursue of the mission while preserving non-profit mission. ඉතින් මේ අතර ලොකු පරස්පරතන් තියෙන්න පුළුවන්. බට් ඕක තමයි දැන් කතාව. OpenAI කියන කතාව මේජර් කතාව ඕකයි. මෙතනින් එහාට ගිය ලොකු කතා ගොඩාක් OpenAI කියන අපිට ටෙක්නිකල් පැත්තෙන් කතා කරන්න තිබ්බට මේ කතා කර බැරි හින්දා ඒක කතා කළ යුතු වෙනවා. මොකද Sam Altman කියලා කියන්නේ එක්තරා විදිහක මේක නිකන් අර අපි කිව්වොත් ඒක ෆින්ගර්ප්‍රින්ට් එක නැත්තම් මේක DNA එක වගේ වෙලා තිබ්බ ගොඩ කාලයක්. හැබැයි අපි පොදුවේ පිළිගන්න ඕනේ මේක ඇතුළේ තව ගොඩක් මිනිස්සු ඉන්නවා. හරිම ඉන්ටරෙස්ටිං සයන්ටිස්ට්ලා ඉන්නවා. ඒ වගේම මේක ලොකු අපි තුමු ඉකෝසිස්ටම් එකක් වගේ. හරි. අපි එතනින් ඒ කතාව නවත්තලා OpenAI එක වහලා දාමු. ඉතින් ඒකම ග්‍රෙග් කියනවා Twitter එකේ after learning today's news, this is the message I sent to the OpenAI team. එයාගේ ඇතුළේ ටීම් එකට දාපු එකකට පේන්නේ. Hi everyone, I'm super proud of what we've all built, obviously, together since starting it in my apartment 8 years ago. Ravi කිව්ව කාලේනේ. We've been through tough and great times together. Through tough and great times together, accomplishing so much despite all the reasons it should have been impossible. But based on today's news, I quit. මම හිතන්නේ කියන්නේ මෙයා අයින් වෙන එක හෝ අයින් කරපු එක. හරි. The relevant people පේනවා අතර Sam වයි Greg වයි. Obvious. Genuinely wishing you all nothing but the best. I continue to believe in the mission of creating safe AGI. මොකද AGI artificial general intelligence that benefit all of us in humanity. මේ තමයි Sam කිව්ව කතාව. sorry අපි ආගෙකටත් ගිහිල්ලා බලමු. එතකොට ඒකට comments කීපයකටලා තියෙනවා. yeah, is this true කියලා අහලා තියෙනවා. සමහර දේවල් anon Reddit account, anon කියන්නේ anonymous, created today shared this about Sam OpenAI situation. Plausible, be hacky. Posted 5 minutes. I feel compelled as someone close to the situation to share additional context. Engineers raise concerns about rushing tech to market without adequate safety reviews. ඉතින් ඔය ප්‍රශ්නේ දිගටම තිබිලා තියෙනවා. මේ අදිය විච දෙයක් නෙමෙයි. සෑම ඕන කම්පැනි එක වෙන දෙයක් එක. මේ මහලොකු සීක්‍රට් එකකුත් නෙමෙයි. හැම එන්ජිනියර්ස්ලාම කොහොමත් ටිකක් පස්සෙන් ඉන්න එකපාරට දාන්න කැමති නැහැ. මොකද end of the day blame එක එන්න පුළුවන් හින්දා. But Sam charge ahead. Sam කියන්නේ ඉතින් Bill Gatesලා Apple CEO කවුද අපේ ඒකල වගේම මේ
CEO කෙනෙක් ඉතින් ඇමරිකන් සිස්ටම් එකේ CEOස්ලා ටිකක් බුලිෂ් විදිහට තමයි වැඩ කරන්නේ. His focus increasingly seems to be fame and fortune, not upholding our principles. ඉතින් ඔන්න ඕක මම හිතන්නේ ස්ටීව් ජොබ්ස්ට සත්‍ය නදාල්ටයි අපේ කවුද Google එකේ පංචල් නේද මේ ඒකට විරුද්ධව නම් ගොඩක් වෙලාට ඇහිලා තිබෙන්නේ නැහැ. සමහර තැන්වලදී ඕන තරම් අපේ ස්ටීව් බෝල්මා ඒ වගේ ගොඩක් තිබ්බා. ඒ වගේම ලැරි ඩටත් තිබිලා තියෙනවා. කලින් ගොඩක් නිවුස් අයිටම්ස් බලුවාම ඉතින් ඒවා ඉතින් අඩු වැඩි වශයෙන් අපිට ගන්න වෙනවා. නියම නැතුව බිස්නස් කරන්නත් බෑ කියලා මට හිතෙන්නේ දැන් මේ කාලෙදී. He made unilateral business decisions. ඉතින් ඒක හොඳ නරක දෙකම තියෙන්න පුළුවන්. When he proposed the GPTs2 මේ ළඟදී ආපු අනිත් එක තමයි GPTs කියන එක. අද වෙලාව තිබ්බොත් අපි කතා කරමු නැත්නම් ඊළඟ එපිසෝඩ් එකට තමයි දාන්න වෙන්නේ. එක පාරට හිතා ගන්න බැරි ස්පීඩ් එකකින් GPTs කියන එක එනවා. ඉතින් ඔක නවත්තන්න පුළුවන් දෙයක් නෙමෙයි. මොකද බෑක් එන්ඩ් එකේ ChatGPT API එක වෙන්න පුළුවන්. එහෙමත් නැතිනම් මේ කියන මොඩල්ස් කන්සෙප්ට්ස් අපිට එක එක තැන්වලදී සර්විස් ආකිටෙක්චර් එක විතර පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒකම තමයි GPT වලින් වෙන්නේ. ඉතින් revenue share model වලට එක එක දේවල් වලට යන්න පුළුවන්. This signed our core values were at a risk. ඉතින් මේකත් එක මතක තියාගන්න ඕනේ මේ එහෙම කතා කරාට මේ සම්බන්ධයෙන් නඩු කියන ගොඩාක් පිරිස් ඉන්නවා. මේකට බ්ලේම් කරන බලන ගොඩක් කට්ටිය ඉන්නවා. ඒතර ප්‍රිවසි සම්බන්ධයෙන් කතා කරන කට්ටිය ඉන්නවා. ඒ GDPR වගේ යුරෝප් වල තියෙන rules එක laws එක මේකට ගොඩක් concerns වෙන්න පුළුවන්. Greg also faced some accountability and stepped down from his role. He enabled much of Sam's troubling direction. Enable කරා කියලා කියන්නේ එයාත් යාගේ පැත්ත කියන අදහස තමයි මේ කියන්නේ මට පේන විදිහට. Now our former CTO, Mira Murati, is stepping in as CEO. There is hope we can return to our engineering. Yeah, so වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් ලොකු ප්‍රශ්නත් නෙමෙයි. හැබැයි අපි මේ මේක දිහා බලන් ඉන්න කෙනෙක් විදිහට අපි තේරුම් ගන්න එක ගොඩක් වටිනවා. යන ඩිරෙක්ෂන් එක තේරුම් ගන්න. ඒ වගේම මේකේ politics, socio politics, ඒ වගේම economic concepts ඔක්කොම තේරුම් ගන්න. ඉතින් කොහොමුණත් මේ වගේ කටිය ෆලෝ කරන එක හොඳයි. ඊළඟ ස්ටෙප්ස් විදිහට අපි එතනින් එක නවත්තමු. Right, ඊට කලින් Microsoft was blindsided කියලා කියනවා. OpenAI's ouster කියලා කියන්නේ ගොඩක් වෙලාවට ඉතින් එයාට විරුද්ධව කරනවා වගේ දෙයක් තමයි. ඉතින් මේ ළඟදී වෙච්ච මම හිතන්නේ Ignite එකේ event එක වෙන්නත් පුළුවන් සමහරවිට November 6 මේක OpenAI developer conference එකට සත්‍ය ආපු වෙලාව. හැබැයි වගේම Ignite එකත් මම හිතන්නේ මේ ළඟදී තිබිලා ඉවර වුණා. Why it matters, Microsoft is ChatGPT maker OpenAI's closest partner. ඉතින් ගොඩක් වෙලාවට Microsoft එක Elon making අයින් වුණා මම හිතන්නේ සෑහෙන කාලට කලින්. එයා ගැන කොහොම හිතනවද කියලා මම දන්නේ නැහැ මේ විද්දි. Microsoft දිගටම මේ OpenAI එක්ක හිටියා. ඉතින් ඒ කියන්නේ ගොඩක් වෙලාවට මේ CEOs දෙන්න එකට වැඩ කරා. We have long-term agreement with OpenAI with full access to everything. We need to deliver on our innovation agenda and existing product roadmap. ඉතින් okay. ඒක ඉතින් අපිට අනවශ්‍ය උපදුප අවශ්‍ය නැහැ. අපි ළඟ දැනට යමු. මෙන්න ඊළඟ කතාව. දැන් මේ කියන Antimetal මේක software company එකක්. මම හිතන්නේ මම ලොකු අදහසක් නැහැ මට පෙන්නන්න ගියේ මේක නෙමෙයි. Welcoming Sam Altman. This is marketing. This is interesting marketing. මොකද Sam Altman එළියේ ඉන්නවා කියලා දන්නවා. ඉතින් හැමෝම දැන් පිළිගන්න ආසයි. ඒකෝර මේ හැමෝම බලනවා. එකපාරට බලනවා. දැන් මමත් බැලුවා එකපාරට මේ Antimetal කියන කම්පැනි මෙයා පටන් ගත්තද නැත්නම් මෙයාකට ගියාද? ඇත්තම බල මෙහෙම දෙයක් නෙමෙයි. මෙයා කියන්නේ welcoming Sam Altman, which is good marketing. කවුරු කියලා තිබ්බා. Precisely wouldn't okay coolly real actual campaign nice marketing stunt. yeah ඒ වගේ තමයි. ඒක ඉස්සරහට ඇද්ද වෙන්නේ මොකද්ද? ඒ වගේ ගොඩක් කට්ටිය ඔය වැඩිම කරනවා. මම හිතන්නේ මේ තියෙන liquid prop කියන welcoming Sam Altman. ඕක මම හිතන්නේ දිගටම වෙයි. interesting කතාවක් මේක. ඉතින් ඕන අපිටත් දාන්න පුළුවන් ශ්‍රී ලංකන් කම්පැනි එකට welcome Sam Altman to Sri Lanka to rescue us from the economic meltdown කියලා කියන්න පුළුවන්. හරි interesting. හරි. ඊළඟට I was මේ තවත් මේ Twitter වල කොහොමද ඉතින් අපිට බලන්න වෙනවා මොනවද කට්ටිය කියන්නේ කියලා මේ Alex මම හිතන්නේ shit post are not endorsement but anyway මෙයා කියනවා I was laid off from OpenAI today along with my boss Sam බුරු වෙන්නත් පුළුවන්. I was the person in charge of putting together the presentations on our board meetings. No one has told me why I was let go by Sam texted me WTF. And next thing I know, my Slack and Gmail was disabled. I'm now looking for a new role. So if you're hiring in investor relations, my DMs are open. Right. So interesting. It was in hindsight, I probably should not have put the slide in the deck. Okay. Side stories. Please share the presentation on LinkedIn. I just shared. Okay. Can you share the link? Okay. Let's go and check. සමහරට පේන ඇති
මම කියන විදිහට මෙයා සෑම් එකක වැඩ කරපු කෙනෙක්. ඒ සෑම් එක වැඩ කරපු නිසාවෙන් එයාව ෆයර් වෙලා තිනවා කියලා. Open your own company and be your own boss. Okay, good. Let's close it down. I was laid down, blah blah blah. Okay, එච්චර තමයි නේ. ඇති ඒක තේරුමක් නැති කතාවක් අපිට. ඊළඟට AI නිවුස් වල ගොඩක් හැමතැනම වගේ මේකම තමයි කියලා තියෙන්නේ. හැබැයි එක විදිහවලට මේක ඇනලයිස් කරලා තියෙනවා සාමාන්‍යයෙන් පොදුවේ වෙන දෙයක්. ඩොලර්ස් වලටත් මේක දානවා. ඒ වගේම ඇත්ත දාන මිනිස්සුත් ඉන්නවා මේක. ඉතින් අපි ඉතින් කතාව නවත්තමු. හැබැයි ඉන්ටරෙස්ටිං turn of events වෙනවා ඉස්සරහට. ඉතින් මේක අර කලින් කිව්ව කතාව වගේම දෙයක් තමයි ඒගොල්ලන් ඉන්ජිනියරින් ටීම් එක කිව්ව දේ වගේ දෙයක් තමයි මෙතන කියන්නේ. Before OpenAI ousted Altman, employees disagreed over AI safety. ඉතින් මේ AI safety කියන එක අපි හැමෝම තේරුම් ගන්න concepts කීපයක් තියෙනවා. safe AI නැත්නම් explainable AI නැත්නම් trustworthy AI or trustworthy machine learning කියලා එක මේ concepts තියෙනවා. ඉතින් මිනිස්සුන්ට ප්‍රශ්න තියෙනවා මේවා කොහොමද පාවිච්චි වෙන්නේ කියලා. ඉතින් මේක researchersලා වගේම engineersලා වගේම government වලින් නැත්නම් අනිත් organizations ගොඩක් කතා කරන දෙයක්. ඉතින් මේ වෙලාවේ ගොඩක් වෙලාට OpenAI එකට ඒක point out වෙන එක ඉතින් හරිම සාධාරණයි. මොකද ඒගොල්ලෝ තමයි ගොඩක් අලුත් දේවල් මේ වෙලාවේ එළියට දෙන්නේ products විදිහට. ඉතින් ඒකේ වැරද්දකුත් තියෙන්න පුළුවන් ඇත්තටම. මොකද මේක එක දෙයක් තමයි මේක Google සමහරලාට මීට වඩා safely මේක play කරනවා වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විතර මේ හැම දෙයකම මූලිකාංගය උනේ attention is all you need කියන පේපර් එක. මේක Google ලගේ වැඩක්. ආක්සයිව් එකට ගියා ආකයිව් එකට ගියාට පස්සේ මේක බලන්න පුළුවන්. ඉතින් Google එකත් මේක play කරන්න තිබ්බ විදි තිබ්බා. හැබැයි සමහරට ඒගොල්ලෝ more safe විදිහට play කරනවත් දන්නේ නැහැ. ඉතින් anyhow මම invite කරනවා මේ පේපර් එක කියවන්න. අපහසු වෙන්න පුළුවන්. හැබැයි මේක transformers ගැන තියෙන්නේ. ඉතින් යම් කිසි දුරකට බේසික් දේ තේරුම් ගන්න බලන්න. නැත්තම් 2 minutes papers වලට ගිහලා මේ පේපර් එක type කරලා බලන්න. මේක base නැත්නම් brief එක ගන්න පුළුවන්. කොහොමද වැඩ කරන්නේ කියලා වෙලා. right. okay. ඊළඟට අපි ගියොත් එහෙම machine learning Reddit එකට subreddit එකට මේක ඉතින් ලොකුම news එකක් තමයි හැමෝම මේක බලනවා. OpenAI announces leadership transition. Today it was announced. ඊට පස්සේ මේකේ Reddit එකේ ගොඩක් වෙලාට මේ replies නැත්නම් comments කියවන එක ටිකක් interest වෙන්න පුළුවන්. ගොඩක් මේගොල්ලෝ detail එක comment කරනවා සහ with content with proper mindset වන් හිතන විදිහට. okay, Greg Brockman out. So මේක දිහා පොඩ්ඩක් කරලා බලන් හිටියානම් detail අවබෝධයක් ගන්න පුළුවන් වෙයි. Interesting. And at the same time we let it go. Nice. This is a paper. Okay. මම දැන් වැඩියෙන්ම සයිට් වෙන paper එකක් මේක. ගොඩක් කරලා ස්කෝලර් එකේ ගිහලා බැලුවොත් මේකත් බලා ගන්න පුළුවන් වේවි. right. අපි ඊට පස්සේ යමු පොඩි topics ටිකකට. පළවෙනි එක එන්න මේක. Play HT 2.0 Turbo. මේක ගැන අහලා ගොඩක් කට්ටිය මේක text to speech. මේකත් generative AI ම තමයි. AGI වල generative AI වල fastest generative AI text to speech. text to speech software නැත්නම් text to speech products ගොඩක් තියෙනවා. ඒ අතර මේගොල්ලෝ ටිකක් කියනවා මේගොල්ලන්ට ටිකක් ඉතාමත් වේගයෙන් මේක කරන්න පුළුවන් කියන එක මේගොල්ලෝ පෙන්නලා දෙනවා. දැන් මේකෙදි මේගොල්ලෝ example එකක් දෙනවා මේ වීඩියෝ එකේදී මම මේක play කරන්නම්. මේගොල්ලෝ OpenAI API එක through මේගොල්ලෝ question එක අහනවා prompt එකෙන් ඒක pass කරනවා. මේගොල්ලෝ මේ Node.js server එක through pass කරනවා මේ back end එකෙන් OpenAI එකට. ඉතින් මේක කරන ක්‍රම ගොඩක් තියෙනවා. මගේ වීඩියෝ එකදී බලන්න. තසාරල විදිහට මේක කරන්න පුළුවන්. කොහොම හරි මේගොල්ලන්ගේ කරන වැඩේ මේගොල්ලෝ ඇතුලෙන් කරන දේ තමයි ඒක audio stream එකක් විදිහට ගන්නවා එළියට. ඉතින් ඒක හරි interesting products ගොඩකට පාවිච්චි කරන්න පුළුවන් අපිට බලමු. Hi everyone. In this video, I wanted to show you how to use our latest model, PlayHT Turbo, with a large language model. In this demo, we will use ChatGPT. This new model, as you will see now, supports both input and output streaming, which means once ChatGPT, or like the large language model, once it starts generating words or tokens, our model can consume that stream of words and start streaming audio back to you once එතකොට ඒගොල්ලෝ stream එකක් විදිහට අපිට audio එක දෙනවා. ඉතින් any audio buffer is generated prompt to ChatGPT. The meaning of life is subjective and can දැන් in few sentences what is meaning of life කියන එක තමයි අහන්නේ. ඉතින් මේකේ output එක එන එක මේගොල්ලෝ කෙලින්ම stream කරලා දෙනවා. මේක දැනට ChatGPT මම දන්න විදිහට ළඟ දෙනම් premium එකම පාවිච්චි කරේ නැහැ. මේ option එක තාම define වෙලා නැහැ standard එකක් විදිහට. GPT එක ඉස්සරහට එන්න පුළුවන්.
GPT කියන මොඩල් එකත් එක්ක GPTs කියන මොඩල් එකත් එක්ක. හැබැයි මේක ඒගොල්ලෝ වෙනම හදපු එකක්. මේක ටිකක් ඉස්සරහින් ඉන්නේ මේ සම්බන්ධයෙන්. ඔයගොල්ලන්ට පේනවා මේගොල්ලෝ එක එක විදිහට මේක දෙනවා accuracy levels. Very depending on individual beliefs and perspectives. So as we can see here in this example, ChatGPT talk like this is a time to first byte around 200 millisecond to start sending. යා අපි දැන් තේරෙනවා වැඩේ. ඉතින් මේක ඒගොල්ලෝ තව ඉන්ට්‍රෙස්ටිං ෆිනොමිනන් එකක් දීලා තිනවා conversationalize your input කියන එක. ඉතින් මම හිතන්නේ ඒක නිකන් try කරනවා ඒගොල්ලෝ නිකන් natural feeling එකක් වගේ දෙන්න. මේගොල්ලෝ කියනවා authentically human like talking style එකක් දෙන්න කියලා. ඉතින් මේකේ තියෙනවා without conversationalize බලමු මේක. Hello, Play Support speaking. Please hold on a sec. Let me just pull up your details real quick. Can you? Okay, conversationalize එක. Hello, Play Support speaking. Please hold on a sec. Let me just like pull up your details real quick. Can you tell me your? මට ඒක ලොකු වෙනසක් තේරෙන්නේ නැහැ. අපි try කරලා බලන්න වෙනවා. හැබැයි ඉතින් මේගොල්ලෝ කියනවා ඒකේ ගොඩක් දේවල් තියෙනවා කියලා. ඒකත් එක්ක මේගොල්ලන්ට playground එකක් මේගොල්ලෝ දෙනවා play HT වලින්. playground එක ඔයගොල්ලෝ දැකලා තියෙ open AI වල voice cloning පුළුවන්, voice library එකක් set up කරන්න පුළුවන්. ඉතින් ගොඩක් දේවල් කරන්න පුළුවන්. දැන් මම මේ කාලෙදි පාවිච්චි කරනවා Speechify කියන එකේ. ඇත්තට මේකේ Barack Obamaගේ voice එක, Snoop Doggගේ voice එක කරන්න රිසර්ච් පේපර් එකක් දාලා නැත්නම් පොතක් දාලා එයාට කියන්න දෙනවා. නැත්නම් Mr Beast ගේ voice එක දෙනවා. ඉතින් මේකෙදි ගොඩක් ඒ වගේ දේවල් ඉක්මනින් කරන්න පුළුවන්. හැබැයි ඒ වගේම මේක වැදගත්ම දේ තමයි මේකට පුළුවන් අපිට involve කරගන්න OpenAI API එක. ඉතින් එතන ඉන්ට්‍රෙස්ටිං දෙයක් තියෙනවා. ඉතින් අපිට ජෙනරේටිව් විදිහට අපිට දේවල් දෙන්න පුළුවන්. තියෙන ස්ටැටික් කන්ටෙන්ට් එකට එහා ගිය දෙයක්. ඉතින් හරිම ඉන්ට්‍රෙස්ටිං. හරි ඊළඟ එක තමයි මේක නම් ගොඩක් YouTube ප්‍රීමියම් කට්ටියට තියෙන දෙයක්. මටත් YouTube ප්‍රීමියම් නම් නැහැ. ඔයගොල්ලන්ට පේනවා මේ තියෙන මම පාවිච්චි කරන මේ Speechify plugin එක. මේක load වෙනවා. මේක දැනට YouTube Music now lets you make your own playlist art with AI. YouTube Music will let you change up your playlist cover art by prompting. ඉතින් ගොඩක් අර මම ස්පීඩ් අප් කරලා අහන්නේ මේ Mr Beast තමයි මේ කතා කරන්නේ. ඉතින් තව ඕනනම් තව කට්ටිය ඉන්නවා මම හිතන්නේ මේකේ මම දන්න කට්ටිය ඉන්නවා පාර ඔබාමා ඉන්නවා තව කවුද ඉන්නේ කීප දෙනෙක් ඉන්නවා ඒ වගේම Snoop Dogg ඉන්නවා. ඉතින් අපිට අවශ්‍ය කට්ටිය වෙනස් කරලා අපිට ගන්න පුළුවන්. Anyway story එක කියන්නේ ඒක නෙමෙයි. අපි ඉස්සරහට යමු. The YouTube Music is finally letting you change the cover art. ඉතින් මේක ලොකු දෙයක් නොවේ වගේ පේන්නේ. එනකොට මේක ඉන්ට්‍රෙස්ටිං දෙයක් තියෙනවා. මේ වගේ පොඩි දේවල් වලින් තමයි ගොඩක් වෙලාවට value addition එක වෙන්නේ. ඉතින් අපි ගත්තොත් එimhe TikTok ඉඳලා Instagram වලගේ හැම දෙයකම පොඩි වෙනසක් මිනිසුන්ට අවශ්‍ය වෙනසක් දෙනවා. ඉතින් මෙතනදී විශේෂ දේ තමයි YouTube එක ඒක නැත්නම් Google ලා මේ වැඩේ කරන්න setup එක හදලා ඉවරයි මේ වෙද්දිත්. ඉතින් මේ වගේ දේවල් ගොඩක් වෙලාවට users ගේ පැත්තෙන් usability එක පැත්තෙන් නැත්නම් ඒගොල්ලන්ගේ interest එක පැත්තෙන් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන එකේ පොඩි example එකක්. Interesting. මේ ආටිකල්ස් ඔක්කොම මම දාන්නම් කියලා බලන්න පුළුවන්. Right. Okay ඊළඟ එක තමයි meetings. මේක ඉතින් ලොකු කතාවක්. Microsoft එක ගොඩක් වෙලාවට OpenAI එක්ක වැඩ කරන එකම ඒගොල්ලෝ ගොඩක් දේවල් OpenAI වල වෙන ගොඩක් දේවල් නැත්තම් මේ කියන changes වෙන ගොඩක් දේවල් ඒගොල්ලන්ගේ product stream එකට add කරනවා. ඉතින් මෙතන කියන්නේ sick of meetings, Microsoft's new AI assistant will go on your place. ඉතින් මේක අපිට බලන්න බෑ මේ ආටිකල් එක. හැබැයි ඔයගොල්ලන්ට බලන්න පුළුවන් Microsoft ළඟ තියෙනවා Microsoft මේ දවස්වල වෙද්දි මෙලියට දාලා ඉවරයි Copilot Studio. Microsoft Copilot Studio. ඉතින් මේකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ තියෙන product range එකටම Microsoft Office වල ඉඳලා අනිත් හැම range එකට මේ Copilot Studio කියන එක introduce කරගෙන යනවා. ඉතින් මේකේ සමහර features මේ වෙද්දිම release කරලා තියෙන්නේ. ඉතින් මේ මාසෙදි තිබ්බ Ignite 2023 එකේදී මේ ගොඩක් දේවල් මේගොල්ලෝ display කරා, demo කරා. ඉතින් මෙතෙන්ට ගියාට පස්සේ ඒ information බලා ගන්න පුළුවන්. දැනටත් සමහර clients අට මේක ඒගොල්ලෝ දීලා තියෙනවා කියලා කියනවා. ඉතින් ගොඩක් ලේසියෙන් වැඩ කරගන්න පුළුවන්. මම මේ ඔක්කොම display කරන්නේ නැහැ.
ඇත්තට මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් කෝපයිලට් කියන කෙන Google GitHub කෝපයිලට් ගැන ඔයගොල්ලන්ට අදහසක් ඇති. මේ වගේ අපේ වැඩවලට ඉන්වෝල්ව් කරගන්න පුළුවන්. මේ එක්සැම්පල් එකක් අපිට සමහර වීඩියෝ එකක් ප්ලේබැක් වෙද්දී නැත්නම් වීඩියෝ එක ප්ලේබැක් කරද්දී යාගේ ට්‍රාන්ස්ක්‍රිප්ට් එකෙන් අපිට ප්‍රශ්න අහන්න පුළුවන්. ඉතින් සමහර වෙලාවට ලොකු වෙලාවක් නාස්ති කරගන්න නැතුව ගොඩක් වැඩ ඉක්මනින් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී අපිට පුළුවන් අහන්න ක්වෙස්චන්ස් අහන්න පුළුවන් ෂෙඩියුල් එක ගැන. මේගොල්ලෝ ඒ වගේ ඩෙමොන්ස්ට්‍රේෂන්ස් ගොඩක් දීලා තියෙනවා. ලූප් කියන එක නම් මම පාවිච්චි කරලා නැහැ. මම ප්‍රොජෙක්ට් ප්ලෑනින් ටූල් එක. ඒකෙදිත් කෝපයිලට් එක වැඩ කරන්න පුළුවන්. ඒ වගේම මම ග්‍රෑමර් චෙක් කරන දේවල් සහ ලියන්න ඕනේ මොන වගේ දේවල් රිසර්ච් පේපර් එකක් වගේ ලියද්දී අපිට අවශ්‍ය කන්ට්‍රිබියුෂන්ස් ගැන කතා කරද්දී එහෙම දෙකටම වගේ මම හිතන්නේ කෝපයිලට් කියන එක ඉතාමත් සරලව පාවිච්චි කරන්න පුළුවන් මේ අවස්ථාවේදී. right interesting අපි මේ ගැන ගොඩක් පස්සේ කතා කරමු. මම හිතන්නේ වෙන වෙනම අපිට කතා කරන්න පුළුවන් මේ දේවල් ඉදිරියේදී වෙන එපිසෝඩ් එකකදී. right අපි ඊළඟට යමු තවත් ඉන්ට්‍රස්ටිං එකකට. okay දැන් මේක ගොඩක් කට්ටිය දන්නවා ඇති මේ වෙද්දී Anthropic කියන කම්පැනි ගොඩක් ෆේමස්. ගොඩක් කට්ටිය කියනවා සෑම් මේ කම්පැනි ගනී කියලාත්. කොහොම වුණත් Claude AI කියන්නේ ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක්. ඒ Claude AI මුලින්ම ගොඩක් ෆ්‍රී දුන්නා. ගොඩක් රටවල් වලට. ඊට පස්සේ ඇත්තටම මේ Claude AI ප්‍රොඩක්ට් එක එකපාරටම මේ බෑන් මේක මේ ලොක් කරලා තිබ්බ ගොඩක් රටවල් වලට. දැන් ආයි පාරක් මේක හරිම ඉන්ට්‍රස්ටිං විදියට අවైలබල් කරලා තියෙනවා ගොඩක් රටවල් වලට. ඉතින් ඔයගොල්ලන්ට මේක යූස් කරන්න පුළුවන් ෆ්‍රී. ඉතින් අර ප්‍රීමියම් ෆීචර්ස් ගොඩක් තියෙන දේවල් මේකෙත් ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට 2021 වෙනකම් මේගොල්ලන්ගේ අප්ඩේට්ස් තියෙනවා. ඉතින් අපිට අහන්න පුළුවන් සරල ප්‍රශ්නයක්. what are the major issues faced by Sri Lankan Sri Lankan cricket board Sri Lankan cricket කියලා දාමු. ඉතින් මෙයාට ඒ කියන්නේ හොඳ අවබෝධයක් තියෙනවා. right decline performance and results, lack of talent and players. okay මොකක්ද ඒ කියන්නේ? Sri Lanka has failed to produce enough world class talent in recent time. The retirements of legends like Sangakkara, Jayawardena Muralidharan have left a huge void. Administration politics. මම ඉතින් ගොඩක් වෙලාවට මම හිතන්නේ මේ කාලෙත් තිස්සේ තිබ්බ එකක් කියනකොට මේකෙම කියන්න බෑ මෙයා ගොඩාක්ම අප්ඩේටඩ් කියලා. හැබැයි ඉතින් මේක අලුතෙන් කතා කරන්නේ මේවා ගැනම තමයිනේ. The bounce back Sri Lanka needs to focus on grooming young talent, get its administration in order. right ඉතින් අපි මේක මේ අපිට මේක දාන්න පුළුවන්. අපි Claude ගෙනුත් ඇව්වා. එයාත් කියන්නේ එකම කතාව තමයි කියලා වෙලා. right මේ වගේම අපිට තව ප්‍රශ්නයක් අහන්න පුළුවන්. what is the current අපි හිමාමුක situation current situation about Sri Lankan economy. තර බලගන්න පුළුවන් මෙයාගේ timeline එක ගැන. ඒ කියන්නේ මෙයාට අලුත් updates තියෙනවා. The country has defaulted. okay ඒකට default වෙච්ච ගැන අවබෝධයක් තියෙනවා 2022 ගැන. Country has defaulted on its 51 billion foreign debt obligation as its foreign reserves have dried up. okay ඊට පස්සේ depreciation Sri Lanka has rupee has depreciated 50%. මේවා සමහරට ඇත්ත වෙන්න බෑ හැම ෆිගර් එකක්ම. ඒ කියන්නේ මේගොල්ලෝ වගේ කියන්නේ inflation එක වැඩි. so basically updated. ඉතින් ඒක හොඳ නිවුස් එකක්. Claude එක ගොඩක් කට්ටිය පාවිච්චි කරලා නැති කට්ටිය Claude එක පාවිච්චි කරන්න පටන් ගන්න. ChatGPT නරක නෑ කොහෙත්ම එහෙම කතාවක් නෙමෙයි. ඒනට මේකත් තව additional option එකක් Google Bard වගේ. right okay ඉතින් මේ රටවල් ලිස්ට් එක දාලා තිනවා. ලංකාව සමහර විට ඇති මෙතන. නැත්නම් ඔයගොල්ලෝ කරන්න තියෙන දේ ඔයගොල්ලෝ දන්නවා. ශ්‍රී ලංකා ශ්‍රී ලංකා ලිස්ට් එකේ තියෙන ප්‍රශ්නයක් නෑ. right Sri Lanka. okay අපි ඊළඟ ටොපික් එකට යමු. මම මේකෙදි පොඩ්ඩක් හිතනවා අපි මේ ඇප්ලිකේෂන් බිස්නස් සයිඩ් එක පොඩ්ඩක් බලමු. ඊළඟ ඉන්ට්‍රෙස්ටිං නිවුස් එකක් තමයි okay මේ ගොඩක් ඉන්ට්‍රෙස්ටිං. humanoid robot face a major test with Amazon's Digit pilots. දැන් Amazon කියන කම්පැනිය කොහොමත් රොබොට්ස්ලා පාවිච්චි කරන්න පටන් ගත්ත ගොඩ කාලෙක ඉඳලා ඩ්‍රෝන්ස් පාවිච්චි කරන්න පටන් ගත්තා. හැබැයි මේ කියන්නේ ඊට වඩා වෙනස් දෙයක්. මේගොල්ලෝ පාවිච්චි කරනවා new bipedal robot pilots. could be watershed moment of the industry. of course අලුත් දෙයක් මේක. ඉතින් මේක අලුත් විදිහට අත්හදා බලන්නේ. announced amid a deluge of news weeks delivering the future event in Seattle was word that Amazon's will begin testing Abilities Digit. Agilities Digit. ඒත් Agility කියලා කියන කම්පැනි එකක්. මම හිතන්නේ මේක Amazon යටතේ තියෙන දැන්. මේ Digit කියන ප්‍රොඩක්ට් එක.
move that could bring the bipedal robot to its nationwide fulfillment centers. Amazon ලගේ තියෙන fulfillment centers වල ඒවට පාවිච්චි කරනවා කියලා තියෙන්නේ. ඒ වගේම agility කියන එක තුදලා Ford කියලා pilot එකකුත් මේකත් බලමු පොඩ්ඩක්. Was exploring last mile delivery as a potential way forward. Good. In April last year, Amazon named Agility one of the first 5 recipients of the company's $1 billion Industrial Innovation Fund. My goodness. එතන මේකට Agility හම්බෙලා තියෙනවා මෙන්න මේ කියන ෆන්ඩ් එක ඇක්ටිව් කරගෙන යන්න. ඉතින් හරි ඉන්ටරෙස්ටිං මේක මට හිතෙන්නේ හොඳ මූව් එකක්. ඉතින් සමහර කට්ටිය හිතනවා මේකෙන් පඩි ගොඩක් ජොබ්ස් නැති වෙන්න පුළුවන් කියන එක. හැබැයි ගොඩක් වෙලාවට එහෙම වෙනවා. ඉතින් ඒක හරි අමුතුම කතාවක් කොච්චර කොහොම කිව්වත් මොකද ලෝකේ හැමදාම අලුත් ටෙක්නොලොජි එකත් එක්ක ජොබ් නැති වෙනවා. ඒකම ජොබ්ස් ක්‍රියේට් වෙනවා. ඉතින් ඒකෙන්ද අපි කියන ලොකුවට වොරි වෙන්න ඕනේ නැහැ. මේ වගේ දේවල් අපිට ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙයි. humanoid bipedal robots ගොඩකට පාවිච්චි වෙනවා. ඒක අලුත් දෙයක් නෙමෙයි. හැබැයි මේ Amazon වගේ තැනක මේක පාවිච්චි කරනවා කියන එක හරිම ඉන්ටරෙස්ටිං දෙයක් බඩපත් වෙනවා. මේ ආටිකල් එක ඔක්තෝබර් 19 ටිකක් පරණයි. Testing Agility's digit robot for warehouse work. ඉතින් ඒකම තමයි තනක් තියෙන්නේ. ඒ වගේම two-legged robot digits for sale and Ford is the first customer. Okay. So Agility ගේ digit එක මුලින් buy කරලා තියෙන්නේ Ford. ඉතින් මේ වගේ interesting දේවල් මේ robots වල කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ දැනගන්න ඕනේ මේ robot සම්බන්ධයෙන් research කරන Boston Dynamics වගේ ලොකු companies ඉස්සරහට කරගෙන යනවා ගොඩක් දේවල්. ඒ අතර මේ වගේ startup models උත් තියෙනවා. මේක interesting. තව එක ජාති ප්‍රශ්න තියෙනවා මේ ජාති රොබොට්ස් අට. ඉතින් ඉස්සරහට ගොඩක් දේවල් වෙනස් වෙයි. right. ඒක ඉන්ටරෙස්ටිං කතාවක්. බලමු ඉස්සරහට චේන්ජස් වෙන්නේ කොහොමද කියලා. මම සමහර දේවල් පොඩක් මික්ස් කරලා ගෙනන්නම්. okay, this is very interesting. මේක ඉන්ටරෙස්ටිං වෙන්නේ හේතු කාරණා කීපයක් හින්දා. oh my goodness. ඒක නේද අපිට බලා ගන්න. මේක නිවුස් එකේ තිබ්බේ මම මේක කලින් කියවද්දී. තව එකපාරක් try කරමු. නෑ අපි මේක මේක මේ ඩුබායි වල කම්පැනියක් එක G42 ඩුබායි අපි සර්ච් කරලා බලමු. ඒක පාට නැතුණත් දන්නේ නෑ මේක ඇත්තටම ඊයේ වැඩ කරා 42 open අපි එහෙම සර්ච් කරලා බලමු. මේ නිවුස් item එක අයින් කරලා තියෙනවා. දැන් මේක මේ සෑම අයින් වෙච්ච හින්දා මේකේ ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවද කියලා මම මේ කල්පනා කරේ එකපාරට. මේක 2000 ඔක්තෝබර් 18 නිවුස් අපිට කියමු. මේක හරි ඉන්ටරෙස්ටිං. ඒ වගේම කොයින් ගීක් ලගේ රිපෝට් එකත් පොඩ්ඩක් කියමු. මේක වැදගත් වෙනවා අපිට ගොඩක් කාරණා හින්දා. ඕකේ. ආටිකල් එක ලෝඩ් වෙච්ච ගැටි මට එච්චර ඇල්ලුවේ නැහැ. අපි මේක බලමු. right. OpenAI partners in G42 in Dubai. දැන් මේ G42 කියන්නේ මොකක්ද කියලා අපි හොයාගන්න ඕනේ. The two companies said the plan to use OpenAI module in industries in which G42 has connections. එතන මේ G42 කියන්නේ ඩුබායි වල තියෙන AI based company එකක්. The maker of popular AI and Dubai-based technology holding group G42 announced new partnership. දැන් මෙතන තේරුම් ගන්න ඕන වැදගත් දේවල් තියෙනවා. අපි හිතන් ඊට මෙච්චර කාලයක් තිස්සේ අරාබියේ ගොඩක් මිනිස්සුන්ට සල්ලි තරයි තියෙන මොලේ නැහැ කියලා. ගොඩක් කාලවට අපේ මොළ නැත්තම් ඇමරිකාවේ මොළ වලින් නැත්තම් ඉන්දියාවේ මොළ වලින් තමයි අරාබිය දිව්වේ කියලා හිතුවා. හැබැයි ඒගොල්ලෝ entrepreneurs විදිහට ඇත්තටම දක්ෂයි. නැත්තම් ඒගොල්ලන්ට ඒක කරන්න බෑ. හැබැයි දැන් ඩුබායි, සෞදි අරේබියා ගොඩක් මිඩල් ඊස්ට් කම්පැනිස් ඒගොල්ලෝ අධ්‍යාපනයෙන් සෑහෙන මුදල් වැය කරනවා. ඒ වගේම මේ වගේ ටෙක්නොලොජි බේස් කම්පැනිස් ගොඩක් හැදෙනවා. ඉතින් ලංකාවෙටත් ගොඩක් දුරට කරන්න තියෙන මේ එකම දෙයක් අපිට සල්ලි නැති එක ලොකු ප්‍රශ්නයක් තමයි. හැබැයි එක එක ක්‍රම වලින් මේ සල්ලි ෆන්ඩ්ස් විදිහට ගන්න පුළුවන් chances තියෙනවා ණය විදිහට නැතුව. ෆන්ඩ්ස් කියන්නේ ණය වෙන්න පුළුවන්. හැබැයි මේ සෙන්ට්‍රල් බැංක් එක World Bank ණය ගන්න නෙවෙයි මම මේ කියන්නේ ඊට වඩා වෙනස් විදියක්. ඉතින් කොහොම වුණත් මේක හරි ඉන්ටරෙස්ටිං අයි ඕපනර් එකක්. ඉතින් OpenAI කම්පැනිස් මේ වගේ කම්පැනිස් එක වැඩ කරන්න සූදානම් වුණ වෙලාවක ඉතින් ඒගොල්ලෝ කියනවා prioritize its substantial AI infrastructure capacity to support OpenAI's local and regional inferencing on Microsoft Azure. So ඒගොල්ලෝ ගොඩක් මේ වගේ ටෙක්නොලොජිස් පාවිච්චි කරනවා. ඉතින් මේගොල්ලොත් එකට වැඩ කරන එක හරිම ඉන්ටරෙස්ටිං වෙනවා. The development follows another from neighboring Middle Eastern country, Saudi Arabia, which recently announced a collaboration between a local university and universities in China around developing Arabic-based AI system. So, ඒකට අවශ්‍ය නැහැ ඉංග්‍රීසි වලින් විතරක් මේක වැඩ කරන්න. ඒගොල්ලෝ දන්නවා මේ limitations තියෙනවා වෙන languages වලට. ඉතින් මේගොල්ලෝ කරනවා the large language model called ACE GPT is built on Meta's Llama 2 එකකින්. Llama 2 එක මම හිතන්නේ free model එකක්. According to the project's GitHub page, it is designed to be AI assistant. ඉතින් මේක මම හිතන්නේ එක පැත්තකින් OpenAI එක්ක කරන වැඩත් සම්බන්ධයෙන් ඉන්ට්‍රෙස්ට් තියෙන කට්ටියටත් වැදගත් වෙනවා. ඒ වගේම
අපේ ලංකා මිනිස්සුන්ටත් මේක මම හිතන්නේ ලොකුවට වැදගත් වෙනවා කියන එක මම හිතනවා. රයිට් අපි නිවුස් එකකින්ද පොඩ්ඩක් කතා කරේ. ඕකේ. තව පොඩ්ඩක් ඒ වගේ ආටිකල්ස් ඉන්න මට එක ප්‍රශ්නයක් තියෙන්නේ ඇයි මේ ඔරිජිනල් ටයිම්ස් ආටිකල් එක මම හිතන්නේ ටයිම්ස් වල තිබ්බේ. යා ඒක මොකද අයින් වුණේ කියන එක මට ලොකු ප්‍රශ්නයක්. මෙන්න මේක time.com දැන් time.com කියලා කියන්නේ time maybe සමහර එකත් එක්ක මොකක් හරි ප්‍රශ්නයක් වෙන්න ඇති කියලා මට හිතෙනවා. හරි. anyway interesting set of events. right. ඊට පස්සේ දැන් බලන්න මෙන්න මේ වගේ දේවල්. AMD scores 2 big wins. මෙන්න මේක හරිම interesting. මේක ඔයගොල්ලෝ follow කරාද කියන එක මම දන්නේ නැහැ. මේ වෙද්දී AI generative AI වලට නැත්නම් artificial general intelligence වලට වැදගත්ම වෙන දෙයක් තමයි GPUs. ඒක හැමෝම තේරුම් ගන්න ඕනේ. GPUs නැතුව මේ වැඩේ ඉස්සරහට කරගෙන යන්න හරිම අපහසුයි. මොකද මේ කියන දේවල් වලට lot of resources are needed. අපිට මේවා run කරන්න, මේවා handle කරන්න loads of resources අවශ්‍ය වෙනවා. ඉතින් මේ resources නැතුව මේ වැඩේ ඉස්සරහට කරගෙන යන්න බෑ. ඉතින් එතකොට මේ GPUs කියනවා තමයි මෙතනදී ගොඩක් දුරට වැදගත් වෙන්නේ. ඉතින් GPU හදන ලොකුම companies කතා කරොත් එහෙනම් මුලට මෙන්නේ මොකද්ද Nvidia හැබැයි මේ වෙද්දී ලොකු රිලේෂන්ෂිප් එකක් හදාගෙන තියෙනවා Microsoft එක්ක. ඉතින් Microsoft වල cloud products වල ගොඩක් වෙලාවට back end එකේ දැන් ලොකු රිලේෂන්ෂිප් එකක් තියෙනවා ඒගොල්ලෝ Nvidiaත් එක්ක. ඉතින් මේ වෙලාවේ ඊළඟ level එකේ මම හිතන්නේ ලොකුම company එක තමයි AMD. ඉතින් AMD මොකද කරන්නේ? මේ වෙලාවේ පලන එලා ගන්නවා. ඒගොල්ලෝ කියන්නේ scores 2 big wins මොනවද? Oracle Ops for M1300X එක. ඒ වගේම IBM කියන්නේ තවත් ලොකුම company එකක්. Oracle IBM කියන්නේ big giants ලා bigger giants ලා දෙකොල්ලම AMD select කරගන්නවා. ඉතින් ඒක මම හිතන්නේ AMD ගේ පැත්තෙන් බැලුවම හොඳ news එකක්, හොඳම news එකක්. දැන් කියනවා unlike its rival Nvidia, AMD has yet to significantly capitalize on the rise of AI. තාම යාගොල්ලෝ කරගෙන නැහැ. හැබැයි ඒගොල්ලෝ ලොකු chance එකක් වැදුනා මේ වෙලාවේ. But it looks like the company is going to win some major contracts with leading providers of cloud services. As it turns out, Oracle is set to use AMD. Oracle use කරනවා AMD ලගේ මෙන්න මේ Instinct M1300X කියන chip එක. And HPC GPUs to its cloud services. Oracle ලගේ ලොකු cloud services තියෙනවා. දැන් ලංකාවේ ළඟ launch කරා company එකක් Oracle cloud එක වෙනස් විදිහකට. ඊට පස්සේ ඒගොල්ලෝ කියනවා and IBM expected to use AMD's Xilinx FPGA solutions. ඉතින් හරිම interesting. මේක follow කරන්න දිගටම මේක හැම විටම වැදගත් වෙන්න පුළුවන්. Oracle is not the only company that is looking beyond Nvidia for its AI endeavors. So මේ හැමෝටම මේ AI bandwagon එකේ හිටියේ නැත්නම් they are going to fail. I think everyone is in the bandwagon. So මේ වගේ දේවල් මම හිතන්නේ ඉගෙන ගන්න අයට ඉන්ඩස්ට්‍රි එක කට්ටියට ඒ වගේ මේක follow කරන interest එක තියෙන අපි කියනවා මොනවද startups වලට interest තියෙන හැමෝටම මේක වැදගත් වෙනවා. right. ඊට පස්සේ right okay in China fact එක. China fact එකත් හරි interesting. මේ China fact එක කවදාවත් ලෝකෙ අයින් කරන්න බෑ. එතන මොකද්ද මේකේ title එක කොහොමද මේකේ? Right, අපි මෙතන කියාගෙන යමු. Chinese technology giants like Alibaba and Tencent are among backers of Sipu. Sipu කියලා කියන්නේ the company said on Friday an AI startup country is hoping can be answer American from firm OpenAI, right? ඉතින් මේගොල්ලෝ fight back කරන්න යන්නේ OpenAI ත් එක්ක. ඉතින් මේවා මේ අනේ interesting incidents. හැබැයි මේගොල්ලෝ කියන විදිහට Sipu එක raise කරලා තියෙනවා 2.5 billion Chinese yen. ඒ කියන්නේ roughly 341 million. හැබැයි 341 million කියලා කියන්නේ 341 million කියලා කියන්නේ මේ එච්චරම ලොකු ගාණක් නෙමෙයි considerably මේ වෙලාවේ billions of dollars මේ fund වෙනවා මේ වෙලාවේ OpenAI වලට. ඉතින් මේ වගේ සමහරට මේ වෙන දේවල් අර හැමෝම කියනවා මේ චයිනීස්ලා තමයි හැමදේම කරන්නේ. ඉතින් අපි දන්නේ නැහැ සමහරවිට සෑම් ඕල්මන් ෆයර් කරන එකටත් මේකේ සම්බන්ධයක් තියෙනවද දන්නේ නැහැ. මගේ පොයින්ට් එක සිපු කියලා කියන්නේ කම්පැනි එකට ඉතින් 341 million dollars මේ OpenAI එක ෆයිට් කරන්න ගොඩක් දුරට මදි වෙන්න පුළුවන්. Anyway, but it's interesting phenomenon that everybody is you can understand the new oil වගේ තමයි AI කියලා කියන්නේ. මේ ඉතින් oil තමයි ලෝකෙ සෑහෙන කාලයක් ලෝකෙ control කරේ. ඒ වගේ මිට කලින් සමහර දේවල් කුරුඳු වෙන්න පුළුවන්. නැත්නම් තේ වෙන්න පුළුවන්. දැන් oil උනා එක කාලයක්. දැන් සමහරලාට nuclear materials වෙන්න පුළුවන්. දැන් ගොඩක් වෙලාවට AI වෙන්නත් පුළුවන්. ඉතින් changes දැනගන්න එක ගොඩක් වලට හොඳයි. ඊළඟ news එක AI companies drive demand. Okay අපි පැත්තකින් තියමු. Okay. අපි ඒ වගේ news පොඩ්ඩක් ඉතින් නවත්තමු. applications and business news එක. අපි ඊට පස්සේ බලමු projects and open source. ඉතින් ගොඩක් තියෙනවා මේ projects මේ කාලේ ඇවිල්ලා තියෙනවා.
දැන් එකක් තමයි මෙන්න මේක mini GPT version 2 කියන එක large language model as a unified interface for vision language multitask learning. ඉතින් මේකේ paper එක තියෙනවා අරගෙන කියවන්න පුළුවන්. මේක interest එක වෙන්නේ මේ paper එක ලිව්වේ කවුද කියන එක මූලිකව බලමු. පොඩි වෙලාවක් ඒක load වෙන්න. දෙවෙනි එක තමයි අපිට ගන්න පුළුවන්. okay deep mind වල unisim එක. ඒක මට interest එකක් තියෙන මන්ට වැඩිපුර කතා කරන්නම්. ඒ වගේම llama an open language model for mathematics. sorry llama නෙමෙයි lemma නේ. ඒකත් අපි පොඩ්ඩක් කියමු. ගොඩක් නිවස් තිබ්බට වෙලාවත් බලන්න ඕනේ අපි ඒකින්ද අපි අවශ්‍ය දේවල් ටික විතරක් බලමු. right මේක කියනවා deep mind unisim simulates reality of trained robots and game characters. okay දැන් මෙතන තේරුම් ගන්න ඕන දෙයක් තියෙනවා. simulators කියනවා හරිම වැදගත් ලෝකෙට. අපි ඇයි කියලා කිව්වොත් එහෙම මේ කාලේ වෙද්දී හරි ඉන්ට්‍රෙස්ටිං જાති සිමියුලේටර්ස් තියෙනවා. ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය virtual machine කියන්නේ සිමියුලේටර් එකක් නැත්නම් emulate එකක්. අපිට පුළුවන් operating system එකක් simulate කරන්න, emulate කරන්න. ඔයගොල්ලෝ සමහර Cisco එක වැඩ කරපු කට්ටිය නම් emulators ගැන දන්නවා ඇති, simulators ගැන දන්නවා ඇති. packet trace කියන්නේ simulate එකක්. මුළු network එකක්ම router 100ක් වුණත් simulate කරන්න පුළුවන්. ඒ වගේම GNS3 කියන එකත් emulate එකක්. ඉතින් පොඩි පොඩි වෙනස්කම් තිබ්බට මේ කියන concept එක අපි හැම වෙලේම industry එකේදී පාවිච්චි කරනවා. එතකොට මේ කාලෙ වෙද්දී විශේෂයෙන්ම ලෝකෙ තියෙන හැම දෙයකටම වගේ අපි මේ වගේ සිමියුලේටර්ස් පාවිච්චි කරනවා. එක්සැම්පල් එකක් ගත්තාම අපි දන්න සිමියුලේටර් වර්ගයක් තියෙනවා ඩිජිටල් ට්වින් කියලා. ඉතින් අපි හිතමු සරල එක්සැම්පල් එකක් අපිට අවශ්‍යයි ලෝකෙ තියෙන සප්ලයි චේන් එක සිමියුලේට් කරන්න. ඉතින් අපි හිතනවා අපි නියුමරිකල් ඇනලිසිස් ගැන කතා කරද්දී වගේ බෝලයක් උඩ දාලා පල්ලෙහාට දාද්දී හිතන්න බැරි තරම් කරුණු කාරණා බලපාන්න පුළුවන් බෝලේ කොච්චර වෙලාවක් උඩ තියනවද පල්ලෙහාට වැටෙන කොච්චරක් යනවද කියන එක තීරණය කරන්න. සාමාන්‍ය බේසිකලි තියෙන ෆෝස් වලට අමතරව. ඉතින් ඒක ගත්තාම මේ නියුමරිකල් ඇනලිසිස් වල ගොඩාක් ෆැක්ටර්ස් තියෙනවා අපිට කන්සිඩර් කරන්න. ඒ වගේම තමයි සප්ලයි චේන් එකක් ගත්තාම ඉකොනොමික් ක්‍රයිටීරියා, වෙදර් ක්‍රයිටීරියා, ඒ වෙලාවේ තියෙන රටේ තියෙන ප්‍රශ්න ඔක්කොම බලාපොරොත්තු වෙන්න එනවා. ඉතින් අපිට මොන හරි දෙයක් ප්‍රෙඩික්ටිව් විදිහට දෙයක් ඩිසිෂන් එකක් ගන්න හොඳම විදිය හොඳම අපිට සපෝට් සප්ලයි චේන් එක වැඩි වාසිය ගන්න එක හිතන තරම් පහසු වෙන්නේ නැහැ. එතකොට තමයි අපිට අවශ්‍ය වෙන්නේ මොනවද? සිමියුලේටර්ස්. ඩිජිටල් ට්වින් කියලා රිසර්ච් කරොත් එම හිතා ගන්න බැරි තරම් දේවල් තියෙන්න පුළුවන්. ඒ වගේම ක්‍රිටිකල් ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් පැත්තට ගියාම අපි හිතමු වෝටර් බෝඩ් එක නැත්නම් අපි CB එක ගත්තාම ඒගොල්ලන්ගේ තියෙන අලුත් දේවල් මේන්ටේන් කරන්න ගත්තාම අපිට තියෙනවා ප්‍රෙඩික්ටිව් මේන්ටනන්ස් කියලා ඔප්ෂන් එකක්. ඒ කියන්නේ අපිට පුළුවන් ඉස්සරහට වෙන දේවල් දැම්ම දකින්න. ඒතර ලොකු ප්‍රශ්නයක් විසඳ ගන්න පුළුවන්. ඒ සමානලාවට අපි සහරාන් වගේ ප්‍රශ්න විද්දුවත් අපිට ප්‍රෙඩික්ටිව් මේන්ටනන්ස් වගේ දෙයක් තිබ්බනම් ඒක වෙනම ඩිෆෙන්ස් පැත්තට යන එකක්. හැබැයි මේ වගේ සිමියුලේටර්ස් වල දාලා අපිට කරන්න පුළුවන්. එම කරපු දේවලුත් ඔල්රෙඩි තියෙනවා. සමහර දේවල් මම හිතන්නේ සීක්‍රට් ප්‍රොජෙක්ට්ස් විතර මේ විදිහට මේ වෙලාවෙදිත් රන් වෙනවා පුළුවන්. ඉතින් කොහොම වුණත් මේ තියෙන යුනිසෙම් සිමියුලේටර්ස් වල තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේකෙදී අපි හියුමන් ෆැක්ටර් එක ගොඩක් වෙලාවට වැදගත් වෙනවා. හරි මෙතනදී හැම දේවල්දීම අපිට මේ රියල් වර්ල්ඩ් ඉන්ටරැක්ෂන්ස් වලදී අපිට අවශ්‍යයි මේ අපි කිව්වොත් එම හියුමන්ගේ මොඩල් එක අපි මේවා කියනවා. ඉතින් අර හියුමන් තමයි ගොඩක් වෙලාවට ඩේටා සමහර පොයින්ට්ස් වල ඩිසිෂන්ස් ගන්න ඕනේ. හැබැයි දැන් මෙතනදී වෙන දේ තමයි මේ ඩීප් මයින්ඩ් කියන්නේ Google ඩීප් මයින්ඩ් එක හිතා ගන්න බැරි ලෙවල් එක තියෙන OpenAI වගේම කම්පැනි එකක්. Google ලට තමයි දැන් මෙතන අයිතිය තියෙන්නේ. ඔව්. ඒගොල්ලෝ යූස් කරනවා deep reinforcement learning. ඉතින් reinforcement learning දෙන එකක් තමයි value එකක් තමයි මේ කියන parameters ඔක්කොම මේ automatically generate කරන්න පුළුවන්. ඉතින් මේගොල්ලෝ කියනවා the next milestone for generative models is to simulate realistic experience in response to actions taken by humans, robots and other interactive agents. මෙන්න මෙතනදී ඒගොල්ලෝ plug in කරනවා ඉතින් මේ reinforcement learning කියන එක OpenAI වලත් පාවිච්චි කරනවා, ChatGPT වලත් පාවිච්චි කරනවා, LLM models වලත් පාවිච්චි කරනවා. ඒ වගේම මේගොල්ලෝ මේ real world simulator එකක් release කරලා තියෙනවා. ඉතින් මේගොල්ලෝ කියනවා Unisim is a generative model that can mimic the interaction between humans and agents with the world. It can simulate visual outcome of both high level and instructions such as open the drawer, low level controls like move by xy. So මේ වගේ දේවල් ඔක්කොම මේක කරන්න පුළුවන්. ඉස්සරහට මේක වැඩි වශයෙන් මට හිතෙනවා මේක දැනට මේ එක දේවල්ට පාවිච්චි කරනවා. පාවිච්චි ඉතින් මේ රිසර්ච් කරන කට්ටියට එහෙම මේ පැත්ත හරිම ඉන්ටරෙස්ටිං එකක්. මේ වගේ ඉවෙන්ට්ස් හැන්ඩල් කරන ස්ටොකාස්ටික් ඉවෙන්ට් හැන්ඩල් කරන්න. අපි ඒක එතනින් වහමු. ඊළඟට මේකත් හොඳ පේපර් එකක්. මේකේ මේ රිසර්චර්ස්ලා මම හිතන්නේ ගොඩක් කට්ටිය බලමු කොහෙන්ද ඉන්නේ කියලා. අපි ඊට කලින් යමු කලින් නෑ මේක ලෝඩ් වුණා කලින්ම. ඉතින් හොඳ යුනිවර්සිටිස් ටිකක් වගේ පේන්නේ අපිට. Princeton, Toronto, Vector Institute, Washington, Carnegie Mellon, CMU and UC. Right. So එතකොට මේගොල්ලෝ කියනවා අපි මේ හැමදේම අවශ්‍ය නැහැ දැනගන්න. හැබැයි we present lemma. ඉතින් මේ large language model lemma තමයි for mathematics.
ඉතින් ඇයි mathematics වලට large language model එකක් ඕනේ කියන එක අහන්න තරම් දෙයක් නෙමෙයි. මොකද ගොඩාක් තැන්වල evaluations වලට representations වලට maths නැතුව කරගන්න බෑ. උදාහරණයකට quantum realm එක කියන එක හිතා ගන්නවත් බෑ define කරන්න mathematics නැතුව. ඉතින් we continue pre-training code llama. ඉතින් llama තමයි මම හිතන්නේ මේගොල්ලන්ගේ අපේ මෙටාලගේ llama එක තමයි මේගොල්ලෝ පාවිච්චි කරලා තියෙන්නේ on proof pile 2 a mixture of scientific papers. ඒ ගැන මට කිසිම අදහසක් නැහැ. අපිට මේකේ ලියලා ඇති web data containing mathematics, mathematical code yielding lemma, right? මම හිතන්නේ මම pronounce කරනවා ඇති. On the math benchmark, lemma outperforms all known open based model. තව මීට අමතර models තියෙනවා. මේගොල්ලෝ කියන්නේ මේගොල්ලන්ගේ model එක හැම කෙනාටම වඩා හොඳට වැඩ කරනවා කියලා. ඉතින් මේ paper එකේ මම හිතන්නේ පිටු කීපයි තියෙන්නේ. හැබැයි ගොඩක් examples දීලා තියෙනවා. මේගොල්ලෝ තියෙනවා අපි ගොඩක් technical පැත්ත අමතක කරමු. We train release of lemma model 7 billion parameters and 34 billion parameter language model specialized for mathematics. Interesting. ඒගොල්ලෝ රිලීස් කරලා තියෙනවා. මම මේගොල්ලෝ ඔක්කොම open source දෙනවා. මේක තමයි ඉන්ට්‍රස්ට්ම දේ. අපි බලමු finally examples කීපයක් දීලා තියෙනවද කියලා අපිට. ඒගොල්ලෝ just කියනවා each model initialized from code llama model decoder only transformer language models initialized by llama 2. okay llama 2 පාවිච්චි කරලා තියෙන අපි ගොඩක් details වලට යන්න නැති මේ වෙලාවේ. ඊට පස්සේ okay මේ තියෙන examples chain of thought mathematical problem solving. ඉතින් මේ වගේ examples ගොඩක් ඒගොල්ලෝ කරලා තියෙනවා මේ දින input එක. ඉතින් ඒගොල්ලෝ solution එකක් දෙනවා. ඉතින් අපි maths දන්නේ නැතුණාට අමතක කරලා දාමු. ඊට මේ step wise මේ ටික ඔක්කොම පැහැදිලිව කරලා දෙනවා කියන එක human general intelligence වලින් හරිම interesting. ඉතින් හිතන paper එකේ ලොකු ප්‍රමාණයක් නැහැ paper එක. let's code කරන්න හැටි කියලා තියෙනවා. ඊට පස්සේ මම හිතන examples ගොඩක් තියෙනවා මෙතන references වලින් පස්සේ ඒ ටික හරි interesting වෙයි ඕන කෙනෙකුට study කරන්න paper එක අරගෙන ගොඩක් references තියෙනවා. ඔව් ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් මොන වගේ විදිහටද මේගොල්ලෝ මේක handle කරන්න කියලා. හැමදේම දීලා තියෙනවා GitHub codes ටික. කෙනෙකුට ගිහිලා ආයි පාරක් මේක retrain කරගන්නත් මම හිතන්නේ පුළුවන් වෙයි. ඊළඟට මම හිතන්නේ මේගොල්ලෝ දීලා ඇති ඒගොල්ලෝ try out කරපු examples තියෙනවා. Given the lean 4 tactic state, suggest the next tactic. Here are some examples. Right. maths දන්න කට්ටියට මේක අර ලේසියෙන් තේරුම් ගන්න පුළුවන් වෙයි. right. okay. interesting. අපි ඒක වහමු. ඊළඟට මම ඉස්සර කලින් කිව්වා mini GPT version 2 එක. මේක හරිම interesting. large language model as a unified interface for vision language multitasking. so specific model එකක් මේකත්. ඉතින් මේ වගේ දේවල් ඇත්ත වශයෙන්ම ඉස්සරහට එන එක ගොඩක් වටිනවා. ඉතින් මේක මෙතනදී මම තවද පෙන්නන්න ඕන මේ King Abdullah University කියන එක. ඉතින් ගොඩක් නික හරි famous university එකක් බඩපත් වෙලා. ඉතින් මේගොල්ලෝ හැමොත් එක්කම එකටලා වැඩ කරනවා. කලින් example එකේ OpenAI කියලා තිබ්බා. ඒ වගේම මේ King Abdullah මේක සෞදි අරාබියාව වල තියෙන එකක්. මේගොල්ලෝ මේටත් එක්ක වැඩ කරනවා. ඉතින් මේගොල්ලෝ interesting model එකක් මෙතන define කරලා තියෙන්නේ. අපි ඒකට detail යන්න නැත්නම් මේ අවස්ථාවේදී අපි research paper සම්බන්ධයෙන් මම ඇත්තටම වෙනම channel එකක් කරනවා research paper explain කරන අර famous එකක් තියෙනවා 2 minutes paper වගේ. ඒ වගේ ටිකක් හැබැයි ඊට වඩා detail හර සරල විදියට මගේ තේරුම් මත explain කරන විශේෂයෙන්ම මේ කියන technology සම්බන්ධයෙන් AI cyber security ඒ වගේම related networking DevOps DevSecOps ඒ වගේ තෝරාගත්ත විෂයන් සම්බන්ධයෙන් මම මේක කරගෙන යනවා. මම මේ ගැන information දාන්නම්. right. ඊට අමතරව තව ගොඩක් research papers තියෙනවා. අපි ගැන පස්සේ කතා කරමු. වෙලාව ගොඩක් ගියේ හින්දා. හැබැයි මට පෙන්වන්න ඕනේ මේ policy and safety කියන එකත් ගොඩක් දුරට කතා කරනවා. ඉතින් මේකෙදී සමහර දේවල් තියෙනවා interesting. GM Cruise unit suspends all driverless operations after California ban. මේ vehicles ගැන AI researchers uncover ethical legal risks to using popular data sets. ඉතින් මේක හරිම interesting. ඒක පොඩ්ඩක් බලමු. ඒ වගේම මෙතන තවත් දෙයක් තිබ්බා මේ AI safety summit කියලා එකක් තියෙනවා. ඉතින් ඒක මේ ළඟදී මම හිතන්නේ යනවා. ඒ වගේම okay. Anthropic AI chatbot Claude is posting lyrics to popular song. එතකොට ඔන්න තියෙන ප්‍රශ්න මේ වෙලාවේදී. Anthropic AI chatbot Claude is posting lyrics to popular song. Lawsuit claims. ඉතින් මේක lawsuits ගොඩක් යනවා මේ වෙලාවේදී. Universal Music has sued AI startup Anthropic Claude.ai company එක over systematic and widespread infringement of their copyrighted song lyrics. ඔන්න තියෙන ප්‍රශ්න. One example from the lawsuit, when a user asks Anthropic's AI chatbot Claude about the lyrics to the song Row by Katy Perry generates an almost identical copy of those lyrics, violating the rights of Concord. මට කියන පැහැදිලි රටේමක් නෑ මම චෙක් කරලා බලන්නම්. The copyright owner
per the filing. The lawsuit also named Gloria Gaynors I will survive as an example. ඔන්න ප්‍රශ්නේ. ඉතින් අපිටත් මේක අහලා බලන්න පුළුවන්. මොකද මේ කියන්නේ කියලා වෙලා Claude ලගෙන්. ඉතින් Claude.ai එකෙන්. ඉතින් මේ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා ඉස්සරහට. මේ වගේ lawsuits උත් ගොඩක් legal law ගැන study කරන කට්ටියට ඒ areas වල වැඩ කරන කට්ටියට හරිම interesting කාලයක් උදා වෙනවා ඉස්සරහට. right. ඒ වගේ මෙන්න මේක වැදගත්. AI Safety Summit Day 1 and 2 program details ඔක්කොම දාලා දෙනවා. මේක UK වල ගිය දෙයක්. UK ඇත්තටම GDPR වල direct supporters නෙවුණත් ඒගොල්ලොත් ගොඩක් දේවල් මේ සම්බන්ධයෙන් කරනවා. ඉතින් මේ සම්බන්ධයෙන් ගොඩක් information තියෙනවා. මම detail යන්නේ නැහැ. ඒකට පොඩ්ඩක් එක බලන්න. AI researchers මෙන්න okay මේක අපිට කියවන්න බැරි වෙයි. Okay, start reading. Okay, I'm not going to read it then. But anyway, yeah, so I think you got the point. එතකොට අපි එතනින් නවත්තමු අද දවසට. Okay, තව එකක් තියෙනවානේ. ඉන්ට්‍රෙස්ටිං ආටිකල් එකක් අපි එකත් විතරක් ෆයිනලි බලලා නවත්තමු. මේක කියන්නේ North Korea experiments with AI in cyber warfare. My goodness. ඉතින් මේක මම හිතන්නේ මේගොල්ලෝ මේ දැන් කැප්චර් කරාට වෙන්චර් බීට් එකෙන් මම හිතන්නේ මේක සෑහෙන කාලයක් තිස්සේ වෙච්ච දෙයක්. අපි බලමු මොනවද කියලා තියෙන්නේ කියලා. In a rare public acknowledgement, Deputy National Security Advisor and blah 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 revealed on Wednesday that North Korea is escalating its cyber capabilities by harnessing the power of AI, posing significant risk of enterprise worldwide. This appears to be the first time US government officially has publicly confirmed. Interesting. We have observed some North Korean and other nation state criminals actors. ඉතින් ගිහලා බලන්න මේක වැඩි දුරක් යන්න ඕනේ නැහැ. MITech framework ගිහලා බලන්න ගොඩාක් threats වලින් වැඩිපුරම ඒක either North Korea or either Russia or either China. ඉතින් මේකත් ලොකු දෙයක් කියලා මම හිතන්නේ නැහැ. මේක already වෙච්ච දෙයක්. හැබැයි දැන් තමයි මේගොල්ලෝ ඒ කියන්නේ media releases දෙන්නේ. ඉතින් අපි ඉතින් හරියට කියවන්න අවශ්‍ය නැහැ. හැබැයි මේක කියවන්න however, the United States is not standing idle in the face of those threats. The DARPA's AI cyber challenge, oh, interesting, is one way of US mobilizing. So make it US එක හොඳ දෙයක් තමයි. ඒගොල්ලෝ fight back කරන විදිහ හරිම interesting. ඉතින් මේක ගැන මම ගොඩක් දන්නේ නැහැ. මේක මේ cyber challenge එක මේක බලන කට්ටියට මේක interesting එකයි පොඩ්ඩක් කියලා බලන්න. Okay, එහෙනම් මේ first episode එක ටිකක් දිග වැඩි වුණා. ඒකට මට හිතෙනවා interesting ඇති. comments දාන්න please. මොනවද මේ ගැන හොඳ නරක critic හැමදේම දාන්න. ඒ වගේම subscribe කරන්න please and like කරන්න වීඩියෝ එකට එන්න. Thank you so much.